බම්බලපිටියේ කරත්තයක චායි විකුණනවා දැකලා තියෙනවද? මෙහෙන් චායි විතරක් නෙමෙයි හොට් බාදම්, hot chocolate, chicken bun, short eats, mojito සහ ඩිසර්ට්ස් එහෙම මිලදී ගන්න පුළුවන්. මේගොල්ලන්ගේ කඩය තියෙන්නේ බම්බලපිටියේ තියෙන ග්‍රීන් වෙයාර් ප්‍රීමියම් ෂොප් එක ගාව. සිලෝන් චායි කියලා Google Maps එකේ ටයිප් කළොත් ලේසියෙන් මේගොල්ලන්ගේ කඩය හොයාගන්න පුළුවන්. මේගොල්ලන්ගේ කඩය හැමදාම හවස 5:15 ඉඳන් විවෘතයි. සතියේ දිනවල අලුයම 2 වෙනකනුත් සෙනසුරාදා සහ ඉරිදා අලුයම 3 වෙනකනුත් මේගොල්ලෝ ඉන්නවා. බලන්නකො මේ චිකන් බන් එක හැදෙන ලස්සන. බම්බලපිටිය අවට වැඩ කරනවා නම් ඔෆිස් ඉවර වෙලා යාළුවොත් එක්ක සෙට් වෙන්න සුපිරිම තැනක් මේක. මේගොල්ලන්ගේ සිලෝන් චායි එක රුපියල් 150ක් විතරයි වෙන්නේ. ඒකට 10න් 8ක් දෙන්න පුළුවන්. බලන්නකො මේ සමෝසා වල ලස්සන. මේක රුපියල් 120ක් විතරයි වෙන්නේ. මේකට 10න් 8.5ක් දෙන්න පුළුවන්. මේකට කියන්නේ පාල්කෝවා කියලාලු. මේක කිරි සහ පැණි රසක් තමයි ආවේ. සමෝසා එකක් කෑවට පස්සේ කන්න සුපිරි මේක. ඒක රුපියල් 150ක් විතරයි වුණේ. මේකටත් 10න් 8.5ක් දෙන්න පුළුවන්. මේගොල්ලන්ගේ චිකන් බන් එක ගැන නම් කියන්නම ඕනේ. ඒක නම් සුපිරියක්ම තමයි. චිකන් බන් එක රුපියල් 390ක් විතරයි වෙන්නේ. චිකන් බන් එක මෙහෙන් කාලා තියෙන කට්ටිය දන්නවා මේකේ රස කොහොමද කියලා. මේකට නම් 10න් 10ක්ම දෙන්න පුළුවන්. මේ හොට් චොක්ලට් උත් තියෙනවා. ඒක රුපියල් 250ක් විතරයි වෙන්නේ. ඒකට 10න් 7ක් දෙන්න පුළුවන්. අපි නම් මෙතනින් try කළේ මේ ටික. ඔයගොල්ලොත් මෙතනින් කාලා තියෙනවා නම් ඔයගොල්ලන්ගේ අත්දැකීම කොහොමද කියලා කමෙන්ට් එකක් දාන්න. මේගොල්ලන්ගේ ව්‍යාපාරයට උතුරන්නම හරියන්න ඕනි කියලා බියුටිෆුල් ස්ටෝරීස් අපි සුබ පතනවා. අපි ආයෙමත් මේ වගේ තවත් ලස්සන වීඩියෝවකින් මුණ ගැහෙමු. එතකන් පරිස්සමින් ඉන්න. ජය වේවා.